මුලින්ම කවුද මේ ශිල්පය හදාරන්නේ කියලා පෙන්වන්න කියලා. එක්කෙනෙක් කියන්නේ. ඔබ වරුණනේ. එහෙනම් ඔබ තුන් දෙනාට අවස්ථාව ලබා දෙනවා මම මුලින්ම මගේ බයිරුවණන් වහන්සේට පෙන්වන්න අපේ දක්ෂතාවයන්. හොඳයි කුමාරයන් වහන්සේ, අපට අවසර ලබා දෙන්න ඒ සඳහා. බලන්නකෝ පුතේ. ඉතාම අලංකාරයි. ඉතාම අලංකාරයි. ඔව්, සන්තෝෂයි. බලන්නකෝ. ඔව්. මයන් වහන්සේ. මයන් වහන්සේ. කඩනවා මේ. බලන්න කඩනවා මේ. මගේ කුමාරවරුගේ පරම දර්ශනය. හොඳයි. හොඳයි පුතේ. ඔව්. කඩනවා මේ. ඔබ දෙන්නා පෙන්නනවාද? බලන්නකෝ මයන් වහන්සේ. මොකද මේ? මයන් වහන්සේ. එහෙමනම් මට අවස්ථාව ලබා දෙන්න මා මෙතෙක් කල් හදාරපු සංදර්ශන මට ඉදිරිපත් කරන්න. හොඳයි පුතේ, ඔබටත් අවස්ථාව ලබා දෙනවා. අවසානයේ පොඩි එලි. පොඩි එලි. ඉතාම දක්ෂයි මගේ පුතේ. ඉතාම දක්ෂයි. බලන්නකෝ. දෙවල දෙවල අවසාන මොහොත පායන්නට වෙරදරනා කලා අවකාශයේ තරු ඉඩහසර ලයිව් වන්නියේ තරු.